ගයිඩ් එක දාලා තිබ්බ මම කාගේද මේ සින්දුව කියලා. එතකොට කිව්වා කවුරු හරි ආදුනික ශිල්පියෙක්ට කරපු සින්දුවක්. මම කිව්වා මේක කවදාවත් වෙන කෙනෙක්ට දෙන්න එපා. මේක ඒ තරම් ලස්සන සින්දුවක්. මේක ඔයා සිං කරන්න. මොකද ගයිඩ් එක දාලා තිබ්බේ කසුන් අයියා ඒ වෙලාවේ. මේ සින්දුව අහන ගොඩක් දෙනෙක් හිතන්නේ අපේ මේ තියෙන සද්ද ලයිව් කියලා. හිතන්නේ මේ සාම්පල්ස් කියලා නෑ. මේක ඇතුලේ ඇහෙන සද්ද, මේක ඇතුලේ ඇහෙන පර්කෂන් ඉන්ස්ට්‍රුමන්ට්ස් ඔක්කොම අපි ලයිව් තමයි පටිගත කරලා තියෙන්නේ. ඔබ එන්න සුළඟේ දවතිලා තාල වාදන ශිල්පී රකිත වික්‍රමරත්න සමඟ අද රැදායයි, ගීතායයි.